හරිම ලයිෆ් එක සෙන්ටිමෙන්ටල්. අනික මේ කඩවල් වලට ගිහින් මට කට්ට කන්න බෑ. මට සුපිරි ලයිෆ් එකක් ගෙවන්නයි ඕනේ. ෆිල්ම් එකක් බලන්න ගියත් පොලිමේ හිස් වෙන්න ඕනේ. ගොන් කතා කියන්න එපා. සෙනඟ නැති ෆිල්ම් හෝල් එකක් මුළු ඉන්දියාවෙම හොයාගන්න හම්බෙන්නේ නෑ. සල්ලි හොයන එක ලේසි කියලාද හිතන් ඉන්නේ? කවුද ඒ? මම ෆිල්ම් එකක් බලනවා තාත්තේ. සද්ද අඩු කරගෙන බලනවා ඕක. පට්ට ෆිල්ම් එකක්. සල්ලි හොයනවා කියන්නේ පොඩි සල්ලි එකතු කර කර ඉන්න එකට නෙමෙයි. 5 సంవత్సరాల్లో 50 లక్షలు సంపాదించారు. මට නම් එච්චරවත් ඉන්න බෑ. මට 10,000ක් දෙන්නකෝ. මං පැය දෙකක් ඇතුළත ලක්ෂයක් හදලා පෙන්නන්නම්. පැය දෙකෙන් පෙන්නනවා. ඒ මගේ මාස 4කම පඩිය. ඒක හොයන්න මට දවස් 120ක් යනවා. ඔයා ඒක විනාඩි 120න් හොයනවද? ඈ? එයා නම් ඒක කරයි. එයා ගොඩක් දක්ෂයිනේ. මෙන්න සල්ලි. තාත්තා මට නම් රුපියල් 100ක්වත් දෙන්නේ නෑ. ඔයා කට වහගෙන ඉන්න. එයා ඉල්ලන්නේ සල්ලි හොයන්න. ඔයා වගේ නාස්ති කරන්න නෙමෙයි.